මේ මල්ලිලා කවුද යකෝ? අම්මට මුදලාලි. මුදලාලි. ආ මුදලාලි, මොකද මේ කුකුළ කරේ තියාගෙන? එකෙක් නෙමෙයි මේ දෙන්නෙක් ඉන්නේ. මුදලාලි කවුද මේ ඩයල් එක? ඔන්න අද ඉඳන් මේ කොල්ලෝ දෙන්නත් මේ ඉන්නේ. ඈ? තොට පිස්සුද යකෝ? මොකද්ද තෝ කිව්වේ? මුදලාලිට පිස්සුද මුදලාලි? මේක මේ සැමන්ටින් එක වගේ. කොල්ලෝ රෙන්න ගියාම ගහගන්න ගූවලි. නිදා ගන්න තැනක් නෑ හරි ආකාර. තව උන් කොහෙද මේකේ බං? පිස්සු. යකෝ මගේ ගෙදරට මට ඕනේ උන් මං ගේන්නේ. යකෝ තෝ හරි මගුලක් නේ යකෝ කියන්නේ. තොගේ ගේ ගිය කිය පාරේ ඉන්නේ පිස්සු බල්ලෝ මේක අස්ස ගෙනල්ලා දාන්නේ තෝ. ඈ? යකෝ අපි මේක රෙන්ට් එක දෙන්නේ අපි නිකන් ඉන්නේ. ආ නෑ රෙන්ට් එක දෙනවා සල්ලි දීලා ඉන්නේ. හරි හරි ඉතින් පොඩ්ඩක් ෂේප් එකේ ඉඳපන්.